මම නවද්‍යා වික්‍රමසිංහ. ඉතින් ජාත්‍යන්තර කාන්තා දිනයට සමගාමී වෙලා රයිට් කොලම්බෝ කියලා ලොකු ඉවෙන්ට් එකක් ඕගනයිස් කරලා තියෙනවා ෆීල් ලංකා එකෙන්. මාර්තු 7 තමයි මේ ප්‍රෝග්‍රෑම් එක වෙන්නේ. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ පොඩි දෙයයි. ඔයගොල්ලන්ට බයිසිකල් පදින්න පුළුවන් නම් අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට ගෝල් ෆේස් ග්‍රීන් පරිසරයට ඔයගොල්ලෝ පැමිණෙන්න ඕනේ. මේක ඇත්තටම කාන්තා දිනය සමගාමීවයි කරන්නේ. ඉතින් අපේ ගෑනු ළමයින්ටයි කාන්තාවන්ටයි තමයි පුළුවන්කම තියෙන්නේ මේකට සම්බන්ධ වෙන්න. කරන්න තියෙන්නේ පොඩි දෙයයි. මේකට ඔයගොල්ලෝ සම්බන්ධ වුණාට පස්සේ ඔයගොල්ලන්ට ඕන කරන හැම දෙයක්ම මෙතනින් හම්බ වෙනවා. ඒ විතරක් නෙමෙයි, කියන්න ඕන විශේෂම දේ තමයි මෙතනින් මේ සංවිධානය විසින් සංවිධානය කරන මේ රයිඩ් කොලම්බෝ කියන ඉවෙන්ට් එකෙන් ඒගොල්ලෝ ගන්න පොඩි සල්ලි මුදල් හරි මොනවා හරි තියනවා නම් ඒ හැම දෙයක්ම ඒගොල්ලෝ අවසානයේදී චැරිටි ප්‍රෝග්‍රෑම්ස් වලට ඩිස්ට්‍රිබියුට් කරන්න තමයි ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් මතකයිනේ දවස මාර්තු 7 වෙනිදා ඔයගොල්ලෝ එන්න ඕනේ ගෝල් ෆේස් පරිසරයට. එහෙනම් හැමෝම එදාට හම්බ වෙයි කියලා බලාපොරොත්තු වෙන් මම සමු ගන්නවා. ස්තුතියි.